ආයුබෝවන් යාළුවනේ. ඔයාගෙත් හිස් කබළ කසනවද? සුදු කුඩු ඇඟට වැටෙනවද? එහෙනම් ඒ ඩැන්ඩ්‍රොෆ් නොහොත් හිස් හොරි වෙන්න පුළුවන්. හිස් හොරි ඇති වෙන්න ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ඒ තමයි හිස් කබළේ තෙල් වැඩි වීම, මානසික ආතතිය වැඩි වීම, ෆංගස් වර්ධනය වීම, ප්‍රමාණවත් තරම් නින්දක් නොලැබීම, නිසි අපිට ගැලපෙන සුදුසු ෂැම්පු වර්ගයක් භාවිතා නොකිරීමෙන් අපේ හිස් කබළේ හිස් හොරි නොහොත් ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් ඇති වෙන්න පුළුවන්. මේ ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් නැති කරගන්න පුළුවන්ද? එයට විසඳුමක් තියෙනවද? ඔව්. ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් නැති කර ගැනීමට නම් නිවැරදි ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් ෂැම්පු එකක් පාවිච්චි කරන්න ඕනේ. නිතරම හිස් කබළ පිරිසිදුව තබා ගන්න ඕනේ. වතුර වැඩිපුර බොන්න ඕනේ. සෞඛ්‍ය සම්පන්න ආහාර ගැනීමෙන් අපේ හිස් හොරි නොහොත් ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් නැති කරගන්න පුළුවන්. මේ ඔක්කොම කරලත් ඔයාගේ කොණ්ඩේ තාමත් හිස් හොරි තියෙනවා නම් ඔයා කරන්න ඕනේ හැකි ඉක්මනින්ම වෛද්‍ය උපදෙස් ලබා ගන්න.